ආයුබෝවන් හැමෝටම. අද මම ඔයාලට පෙන්වන්න යන්නේ super easy and healthy dinner recipe එකක්. මේ රෙසිපි එකේ හොඳම දේ තමයි ගෙදර තියෙන ingredients වලින්ම හදාගන්න පුළුවන් එක. ස්පෙෂල් shopping යන්න ඕනෙම නැහැ. මේ රෙසිපි එකේ බේස් එකට නම් අනිවාර්යයෙන්ම potatoes ටිකක් දාන්න ඕනේ. ඒකේ ඩිෂ් එකේ ෆිලිං එක වගේම ඩිලිෂියස් වෙනවා. ඉතින් potatoes කීපයක්, eggs දෙකක්, shredded chicken ටිකක්, tomatoes, mozzarella cheese. හැබැයි cheese නැත්තම් ඒක skip කරන්න පුළුවන්. Chicken වෙනුවට tuna, sausages, vegetables, mushrooms, spinach, onion, bell peppers ගෙදර තියෙන ඕනෑම දෙයක් යූස් කරන්න පුළුවන්. අපි මේ හදාගත්ත එක අවන් එකට දාලා විනාඩි 15ක් විතර බේක් කරන්න. එග් හොඳටම කුක් වෙනකන් තියාගන්න. අවන් එකක් නැද්ද? ප්‍රශ්නයක් නෑ. සාමාන්‍ය පෑන් එකක හරි කුකර් එක හරි ලිඩ් එක වහලා ස්ලෝ හීට් එකේ කුක් කරගන්න පුළුවන්. ඔයා ස්පයිසි ෆුඩ් වලට කැමති නම් chilli flakes, black pepper, paprika, oregano, mix herbs වගේ ස්පයිසස් ඇඩ් කරලා තවත් ටේස්ටි කරගන්න. සර්ව් කරන වෙලාවේ බ්‍රවුන් බ්‍රෙඩ් එක්ක කන්න පුළුවන්. එහෙම නැත්නම් මයෝනිස්, යෝගට්, මස්ටඩ් පේස්ට්, ගාලික් පේස්ට්, සොයි සෝස් වගේ සෝස් එක්ක ඩ්‍රිසල් කරලා කන්නත් පුළුවන්. මේ රෙසිපි එකේ හොඳම දේ තමයි රූල්ස් නැති එක. ඔයාට තියෙන ඉන්ග්‍රීඩියන්ට්ස් එක එක්ස්පෙරිමන්ට් කරන්න. අලුත් කොම්බිනේෂන් එකක් try කරන්න. සමහර වෙලාවට හොඳම රෙසිපි හැදෙන්නේ අපි ක්‍රියේට් කරන විදිහටමයි. සිම්පල්, ඊසි, හෙල්දි සහ ගොඩක් ඩෙලිෂියස්. මේ වීඩියෝ එක ඔයාට වැදගත් වුණා නම් ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම තවත් ඊසි හෙල්දි රෙසිපි සඳහා අපිත් එක්ක දිගටම ඉන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු.